මගේ නම ශාන්. මේ අපේ ගම. එහෙම නිස්කලංකව තිබ්බට තනිකර වලි පුරයක්. පිට අය නම් අපේ ගමට කියන්නේ පප්පගම කියලා. ඔය පාලමටත් එක එක කතා කියනවා ඉතින්. ගමේ අය මට කියන්නේ උක්කුවා කියලා. ඒ ඇයි නම් මං දන්නේ නෑ. මේ අපේ තාත්තා. අපේ තාත්තගේ හැටියට නම් මං මාර දක්ෂයෙක්. අපේ තාත්තා තමයි ඉතින් කියන්නේ. චූරි පුතා, උඹ දැන් අම්මට ඉදි කට්ට නූල දාලා දුන්නාද? ඕවා නෑනේ වැඩ. දැම්මා දැම්මා. උඹ නම් පුතේ හැබෑම දක්ෂයෙක් ආ. උගේ හිත රිද්දන්න බැරි කමට කියන්නේ නැත්නම් මූ හෙන අමු ගොනාය. උක්කෝ උක්කෝ ඒ ආ වරේ වරේ තරංග අයියේ වරේ. වයරින් එකේ සල්ලි දෙන්න වෙන්නේ. දෙයි දෙයි. එන්න තරඟ. එන්න එන්න නෙවෙයි මොකද්ද උක්කෝ අර කරලා තියෙන වැඩේ අපේ ගෙදර ඇවිල්ලා චමින්ද අයියේ. ඔයාගෙන් මින්ද ඔයා විශ්වාස කරලා මං වයරින් එක මූට බාර දුන්නේ. හරිද? උඹ ගම කාලානේ බං ඇවිල්ලා. ගෙදර මචං බෙල් එක ගහද්දි මෝටරේ වැඩ කරනවා. මෝටරේ දාද්දි මචං ටීවී වැඩ කරනවා. මොකද්ද කියපන් ඔය මේකේ වැඩේ? අතේ තිබ්බ සොත්ත මටත් උඹ ඇරියේ නෑ ඇවිල්ලා. ඈ මේ චමින්ද අයියා තරහා වෙන්න මං ඇවිල්ලා මේව කතා කරාට උඹට කන පැලෙන්න ගහන්නේ. හවසට ඇවිල්ලා වැඩේ කරලා දීලා පලයන්. උදකින් මේ වගේ උන් වැඩ දෙනවට තරහා වෙන්න බෑ චමින්ද අයියේ. ඇවිල්ලා වැඩේ කරපන්. මම කිව්වේ මේක හෙන අමු ගොනා. මගේ නම්බුවත් කනවා. මං හැමදේම දන්න නිසා බයික් එක වුණත් මං හදාගන්නේ තනියම. මොකද උඹ කරන්නේ තාම? තාම බයිසිකල් හදලා ඉවර නැද්ද? බයික් එක හදලා නම් ඉවරයි මේ. වැඩිපුර බට කෑලි එනවද? දැක්කනේ තාත්තා වුණත් හොර. මං පවුලේ වැඩිමලා හින්දා කට්ටියම බය කරන් ඉන්නේ. ඒ හින්දා ඉතින් කට්ටිය මට සැලෙන්ඩර් වෙලා ඉන්නේ. නංගි මොකද කරන්නේ? දැන් එකපාරක් කිව්වනේ පඩම් කරන්න නෑ ඈ. මට මේ බූස්ට් එකේ ෆිල්ම් එකක් තියෙනවා බලන්න. යන යන. තමුසේ නෑ නෑ තමුසේ ගෙදර තාත්තා නෑ මං කරන්න මට ඕන දේ. පිස්සා. ආ නෑ නෑ ඉතින් ගහගන්න ඕනේ නෑ. Don't be කලබල. මේ යනවා මේ යනවා. කලබල වෙන්න. මං වැඩිය කෙල්ලොන්ට කැමති නැති වුණාට ගමේම කෙල්ලෝ මට කැමති ඉතින්. ගමේම කෙල්ලෝ ඉන්නේ ඉතින් මගේ අතේ තමා. ආන් ආන් හරි සෙවණ වෙනවා. ආ කෑ ගහන්න එපා එන්න යන්න. ඕක ඇහෙන සෙවණේ අප්පා. ඕකට පොඩ්ඩක් හිනා වුණොත් ඕන වැඩක් කරගන්න පුළුවන්. මං නිකන් ඉන්න වෙලාවට කරන්නේ බෲස් ලීගේ ෆිල්ම් බලන එක. බෲස් ලී තමයි ඉතින් මගේ ජීවිතේ වීරයා. මං ඒව බලලා ඒව හොඳට පුහුණු වෙනවා. මං හැම වෙලාවෙම කරන්නේ අපේ නංගිත් එක්ක ඒව පුරුදු වෙන එක. ඒත් දවසක් මං හිතපු නැති දෙයක් වුණා. එතනින් පස්සේ තමයි මගේ ජීවිතේ ගොඩක් වෙනස් වුණේ. නංගි එනවා කරටි පාරක් ගහගෙන. යා! මොන වදයක්ද ඔය යනවා යන්න. එනවා එනවා බබා. බෑ, බෑ, මට බෑ. එනවා එනවා එනවා. යනවා යන්න වැඩ. මේ මොන වදයක්ද ඔය? තාත්තේ අයියෝ එන්නකෝ අයියෝ මැරිලාද කොහෙන්ද? අයියෝ තාත්තේ එන්නකෝ. මොකද මොකද? හත් දෙයියනේ මුට මොකද උනේ? මොකද මොකද පුතේ උනේ? මොකද උනේ? මොකද උනේ? කෝ කෝ අම්මට කතා කරලා අම්මට. චුරු පුතා චුරු පුතා Who is the Chudisan? What is this? මං Bruce Lee. මොකද පුතේ ඇවිල්ලා තියෙන්නේ? මොකද? අයින් වෙලා මිනිහා. Bloody fool. මිනිහා? උඹ මටද මිනිහා කියන්නේ? ගා ගහන්න මේ Bruce Leeට ගහන්න. යා! මං යනවා සමාජයේ සේවයක් කරන්න. ෂා මෝට පිස්සුව තද වෙලා හොඳට. අබ්බෝ මේ මගුල හරියන්නේ නෑ. මధు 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 අර පොඩ්ඩක් ආ උක්කුවා. කෑ බං උක්කුවා? කවුද බං උක්කුවා? බූස්ලි බූස්ලි මගේ නම බූස්ලි. බූස්ලි බූස්ලි අම්මෝ බූස්ලි. ඉච්චි බූස්ලි. මේ මං වීඩියෝ එකක් බැලුවා බූස්ලිගේ. මරු ෆිල්ම් එක. ඒකේ මචං කෝච්චියට ඌ 10 පාරක් කකුලෙන් ගහනවා. හරිද? ඉතින් උඹට තියෙන්නේ පොඩි වැඩ. උඹ බයික් එක පැදන් වයි. මං පස් පාරක් ගහලා පෙන්නනවා. මේ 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 උඹ ඔය කකුල කඩා ගන්න වැඩක් කරන්න යන්නේ උක්කුන් ඈ. ආ නෑ බූස්ලි බූස්ලි. මේ පිස්සු කෙලින් නැතුව පලයන් ගෙදර බං මං නිදා ගන්නම් බං. අරන් අරන් උඹලත් තත් දෙනවා බං. නිදා මං ෂර්ට් එකක් දාලා එන්නම්. ඔය බයික් එක ස්ටාර්ට් කරලා ගනින්කෝ. කකුලා. උඹ එහෙනම් වරෙන් ඈ. හිමීට පොඩ්ඩක් වරෙන්. මං ගාන්නම් වරෙන්කෝ. දැන් ඔතනින් දෙන්න ඕනේ. උඹලත් තත් දෙනවා බං. ආ ඔන්න ඈ. බුදු අම්බෝ අම්බෝ කකුලේ තාත්තේ තාත්තේ අරේ අම්බෝ කකුලේ ගියා. උක්කුවා උක්කුවා මම කිව්වා බං උඹට කකුල ඉවරයි නේ. උක්කුවා නෙවෙයි බං බූස්ලි. බූස්ලි බූස්ලි අම්මගේ රෙද්ද උඹ ඔය බූස්ලි ඉඳ තමයි උඹට ඔච්චර දෙයක් නේ. බලපන් කකුල ඉවරයි මං තොට කිව්වනේ උක්කුවා. ඊ මේ යමන් ඉස්පිතාලේ යමන් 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 යමන්. උඹ මේ ආයෙ නම් කතා කරනවා ඔය බයික් ගොන් වැඩ වලට මට ඈ දැක්කනේ වෙච්ච දේ. නෑ කොහොම කකුල බේරගත්තේ. ඕන් ගක් නේ. ආයි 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 බාබුල් පැකට් එක නේද? යකෝ උඹ බාබුලුත් කනවද? යකෝ උඹලා වගේ බාබුල් කනවා නම් මෙතන බූස්ලි කෙනෙක් ඉඳීද කියපන්කෝ. උඹලා පිස්සුද කියපන්කෝ. මේවා කකා ඉන්න. ලැජ්ජ නැද්ද උඹලට? උඹට පිස්සුද බං කෑ ගහන්නේ මොන බාබුල් එකක්ද? උඹ ගුලි කාලා දෙන්නේ ගා බෙල්ල ගල යන්න. උඹ පිස්සුද යකෝ? පිස්සා කෑ ගහන්න බං. මියා. මග රෙද්ද බූස්ලි. හරි යන්න හරි යන්න. ඒයි මේ මధుව මේ බාබුල් පැකට් එක අරන් යන්නේ නැද්ද? මේ මේක අරන් පලයන්. බාබුල් මෙයා වර බල්ලෝ. එතකොට පුතේ ඔන්න තිස්ස දුවනවා මුවා පන්නනවා. හරිද? තිස්ස දුවනවා මුවා පන්නනවා. අයියෝ තාත්තා ඔයාලත් පිස්සුනේ. තිස්ස නෙමෙයි දුවන්නේ මුවානේ. අන්න තාත්තා අර පිස්සට ආයෙත් පිස්සු තද වෙලා. අල්ලපිය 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 මේ මාළ කඩ යන්නේ. අල්ලපිය. ඕකේ අප්පට. ඩැඩි නැගිටපන් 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 අම්මට උක්කුවා බං අම්මට උක්කුවා. උඹ සුපිරි උක්කුවා.